පිළිගන්නවා සයිබර් මලිය මොඩ් YouTube channel එකෙන් ගෙන අලුත් වීඩියෝ එකත් එක්ක ඔන්න අද ගේන්න හිතුවා WhatsApp review එකක්. මේ WhatsApp එක හැදුවේ SNTech show එකේ එක්කෙනා. එයාගේ YouTube channel එකේ link එක මම description එකේ දාලා තියෙනවා. ඔයාලා එයාගේ channel එකේ වීඩියෝ එක බලලා එයාව sub කරගෙන යන්න. ඔන්න අපි යමු අද වීඩියෝ එකට. WhatsApp එක මේක නිල් පාටට තමයි හදලා තියෙන්නේ. normal විදිහට use කරන්නත් පුළුවන්. කැමතියට ලයිට් විදියට ලයිට් දාලා ලස්සනට යූස් කරන්න පුළුවන්. WhatsApp එක මේ විදිහට තමයි ඕපන් වෙන්නේ. normal විදිහටම ඕපන් වෙන්නේ. WhatsApp එක මුලින්ම WhatsApp එකට ගියාට පස්සේ මේ විදිහට තමයි තියෙන්නේ. ඊට පස්සේ ආයෙත් මෙතන උඩින් මේ 34ක් පේනවා ඇති. එතනින් ආයෙත් මෙතන side view එක බලා ගන්න පුළුවන්. මෙන්න මේ buttons වලින් තමයි ආයෙත් light on කරගන්න පුළුවන් වෙන්නේ. මම side view එකේ උඩ ඉඳලම ගන්නම්. මුලින්ම තියෙනවා broadcasts තියෙනවා, archive message තියෙනවා, themes තියෙනවා, settings තියෙනවා. history effect in home. කියන්නේ home එකට history effect එක දාන්නේ මම history effect එකක් කරගන්න. ඊට පස්සේ calculator එක තියෙනවා. dark theme එක තියෙනවා. ආර ගණන් හදා ගන්න පුළුවන්. ඊට පස්සේ calendar එක තියෙනවා. ඒකට ඔකෙන් දිනේ බලා ගන්න පුළුවන්. ඒකේ dark theme එක තියෙනවා. ඊට පස්සේ මේකේ ගේම් එක තියෙනවා. ටෙම්පල් රන් ගේම් එක තියෙනවා මේකේ. ඒක ගහන්න ඉතින් ඉන්ටර්නෙට් ඕනි. ඔයාලා WhatsApp එක ඩවුන්ලෝඩ් කරලා data on කරලා ටෙම්පල් රන් ගේම් එක ගහලා බලන්න. ඊට පස්සේ text repeat එක තියෙනවා. text repeat එකෙන් ඔයාලට මොකක් හරි message එකක් type කරලා ඒක කැමති ගානක් ඔයාලට දාගන්න පුළුවන්. ඊට පස්සේ තියෙනවා snow effect එක නෙමෙයි. ඊට පස්සේ තියෙනවා ASCII convert එක. ඔයාලට ඒකෙන් convert කරගන්න පුළුවන් මොකක් හරි කෝඩ් එකක් ASCII විදියට. ඊට පස්සේ තියෙනවා snow effect එක තියෙනවා. snow effect එක කියනවා හිමයට නෙමෙයි. ඒක ඔයාලට මෙතනින් ගිහලා off කරගන්න පුළුවන්. මේ ටික දෙක off කරනවා snow effect එක off වෙනවා. WhatsApp එක restart කරන්න ඕනි. මේ හදාගත්ත දේවල් history effect එකේම දාලා WhatsApp එක restart කරන්න ඕනි. ඊට පස්සේ තියෙනවා number link එක. ඒකෙන් ඔයාලට පුළුවන් ඔයාලගේ නම්බර් එක දාලා link එක ගන්න. හරි ඊට පස්සේ දැන් මම snow effect එක off කරගත්තා. ඊට පස්සේ අනිවාර්යෙන් මෙන්න මේ menu එක open කරලා මේ restart WhatsApp කියන එක දෙන්න. එහෙම කළේ නැත්නම් WhatsApp එකේ snow effect එක off වෙන්නේ නැහැ. ඔයාලට පේනවා ඇති WhatsApp එකේ snow effect එක off ලා දිනවා. light එක පෙන්වන්න කලින් මම ඔයාලට මේක privacy එක පෙන්වලා ඉන්නම්. ඔයාලට කියන්න ඕනේ මේකේ GB base එකේ mod WhatsApp එක. මේකෙන් privacy එක ඔයාලට privacy එක මෙතන උඩින් බලා ගන්න පුළුවන් height tag එක. හරිද ඊට පස්සේ තියෙනවා මෙතන theme එක තියෙනවා. ඊට පස්සේ මෙතන theme එක තියෙනවා, home එක තියෙනවා, conversation screen එක තියෙනවා. ඊට පස්සේ මම දැන් ඔයාලට තොරන් ටික පෙන්වන්න, light ටික පෙන්වන්න යන්නේ. මේකේ button ගොඩක් බලා ගන්න පුළුවන් ඔයාලට. පළවෙනිම button එක තමයි water drop කියලා තියෙනවා. ඉතින් එතකොට වතුර බින්දුව වැටෙනවා. ඊට පස්සේ bird drop කියලා තියෙනවා. ඊට පස්සේ කුරුල්ලෝ, flowers, starlight, ඊට පස්සේ smoke, heavy rain, bubble light, disco light, crash display. මම මේ බටන් ටික සේරම එකපාර on කරලා පෙන්නන්නම් ඔයාලට. හරිද සේරම on කරපුවාම මේ විදිහට තමයි WhatsApp එක වෙන්නන්නේ. ඒක හින්දා මේ වැඩි on කරපු ගත්ත ඒවා ඒකින්ද සේරම ටික on කරන්නද සාමාන්‍යයෙන් ටිකක් විතරක් on කරලා ඔයාලට ලස්සනට WhatsApp එක පෙන්නන්න. ඔයාලට මෙතන පේනවා ඇති අන්තිමටම තියෙන
ඇනිමේෂන් රෝ 1 කියන එක ඇනිමේෂන් රෝ 1 කියන එක ටච් කළාට පස්සේ බටන් ඔයාලට WhatsApp එකේ මෙන්න මෙහෙම chat එකේ ලස්සනට ඉෆෙක්ට් එකක් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මේ ඇනිමේෂන් රෝ 2 කියන කොන් කළාට පස්සේ තවත් ලස්සන ඉෆෙක්ට් එකක් ඔයාලට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මේ cracker in profile කියන එකේ ඔයාලට මෙතන profile picture එක ගාව cracker එකක් බලා ගන්න පුළුවන්. බටන් ඔන් කළා ඔයාලට මේ විදිහට ලස්සනට WhatsApp එක හදා ගන්න පුළුවන්. ඔයාලට මෙතනින් site page එකක් බලා ගන්න පුළුවන්. ඒ site page එකේ තියෙනවා YouTube එකට ගිය හැකි ඔයාලට WhatsApp එකේ ඉඳලම ඒකට data on කරලා තියෙන්න ඕනේ. ඒ වගේම WhatsApp package එකෙන් නෙවෙයි ඔයාලට ඒ site page එකට යන්න පුළුවන්. ඔයාලගේ normal data තියෙන්න ඕනේ. එහෙම නැත්නම් YouTube තියන්න ඕනේ. YouTube package එක තියෙන්න ඕනේ. ඊට පස්සේ Facebook යන්න පුළුවන්, Twitter යන්න පුළුවන්, Instagram යන්න පුළුවන්, YouTube යන්න පුළුවන්. ඔයාලට මේ වගේ features ගොඩක් මේ WhatsApp එකේ බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මේ බටන් සේරම ඔෆ් කරලා ඔයාලට normal විදිහටම WhatsApp එක use කරන්නත් පුළුවන්. මේ විදිහට ඔයාලට normal විදිහටම WhatsApp එක use කරන්න පුළුවන්. කිසිම අවුලක් නැහැ. ඊට පස්සේ මම ඔයාලට පෙන්නන්නම් boom text එකයි spam send එකයි. මේකෙන් chat එක ඇතුළේ මේ විදිහට තමයි තියෙන්නේ. ඊට පස්සේ මෙතන boom කියන එකෙන් ඔයාලට මෙතන කැමති දෙයක් type කරගන්න පුළුවන්. කැමති දෙයක් type කරලා ඔයාලට මේ count එකක් දාගන්න පුළුවන්. මම දාගන්නම් 10ක් කියලා. ඊට පස්සේ 10ක් දාගෙන මේ boom කියන එක දුන්නාට පස්සේ 10ක් send වෙනවා. මේ emoji boom එකට දාපුවම මේ පස්සේ මෙතනින් කැමති දෙයක් type කරලා send කළාට පස්සේ මේ වෙන 10ක් යනවා. ඊට පස්සේ ඔයාලට පේන ඇති මෙතනින් පල්ලෙහාට ඉතලයක් වගේ එකක් තියෙනවා. ඒක ටච් කළාට පස්සේ ඔයාලට පේනවා spam send එක. ඒකෙන් මේ Android කියන එක ටච් කළාට පස්සේ Android phone වලට spam send වෙනවා. ඊට පස්සේ Android and iOS කියන එක ටච් කළාට පස්සේ ඔයාලට spam ගන්න phone එකට send වෙනවා. Android සහ iOS phones වලට ඔයාලට ගහන්න පුළුවන් spam. හරි එහෙනම් අදට වීඩියෝ එක ඉවරයි. තවත් අලුත් WhatsApp එකකින් නැවත හමු වෙමු.